අයිබෝවන් සුබෝදැසනක් ඔබට ප්‍රාර්ථනා කරනවා 2021 අද දවසේ ජූනි මාසේ 7 වෙනි අඟහරුවාදා දවස අද දවසේ ජාතික පුවත්පත්වල තිබෙන තොරතුරු ඔබත් එක්ක බෙදා හදා ගන්නටයි අපි මේ මුණ ගැහෙන්නේ සියත පත්තරය තුලින්. අද දවසේ අපිට සියලුම ජාතික පුවත්පත් ලැබිලා තියෙන මොහොතක ඒ සියලු පුවත්පත්වල තිබෙන ප්‍රධානම සිරස්තල අතරට ගෙනෙන සිරස්තලයක් විතරයි අපි මුලින්ම අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. දිවයින පුවත්පත් අද දවසේදී මේ තොරතුරු වාර්තා කරනවා ව්‍යාපාරිකයෙකුගෙන් රුපියල් මිලියන 34.05ක් වංචා කිරීම ඇමති ප්‍රසන්න වසර දෙකක් හිරේ දඬුවම වසර 5කට අත්හිටුවයි කෝටි 2.5ක දඩයක් බිරිඳ සහ ඥාති සොහොයුරන් නිදොස් කොට නිදහස් පළමු සාක්ෂිකරුට ලක්ෂ 10ක් වන්දි ගෙවීමටත් නියෝග කියලා තමයි මේ තොරතුරු වාර්තා කරන්නේ. මේ පිළිබඳව අපි කතා බහ කරනකොට වැඩි වශයෙන් තවදුරටත් තොරතුරු වාර්තා කරනවා දිවයින පුවත්පත මෙන්න මේ විදිහට ව්‍යාපාරිකයෙකු බිය ගන්නවා රුපියල් මිලියන 34.5ක් වටිනා පොරොන්දු නෝට්ටු බාර දීමට වංක ලෙස පෙළඹීමේ චෝදනාවට එනම් 13 වන චෝදනාවට වරදකරු කරනු ලැබූ අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාට වසර 5ක අත්හිටු වසර 2ක බරපතල වැඩ සහිත සිර දඬුවම් ලබා දීමට කොළඹ මහාධිකරණ මිනිසුරු මංජුල තිලකරත්න මහතා ඊයේ නියෝග කළේ කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ දිවයින පුවත්පත. මේ තොරතුරුම වාර්තා කරන දවසේදී අරුණ පුවත්පත කියන්නේ ඇමති ප්‍රසන්නට වසර 2ක සිර දඬුවමක් වසර 5කට අත්හිටුවයි මිලියන 25ක දඩයක් කියලා තොරතුරු වාර්තා කරනවා. 2015 වසරේ බස්නාහිර පළාතේ ප්‍රධාන අමාත්‍යවරයා වශයෙන් කටයුතු කරමින් සිටියදී මීතොට මුල්ල ප්‍රදේශයේ ඉඩමක් සංවර්ධනය කිරීමේ කටයුත්තකදී ව්‍යාපාරිකයෙකුට තර්ජනය කර අයුතු ලාභයක් ලැබීමේ අරමුණින් මේ කටයුත්ත කරයි කියන තොරතුරු තමයි වාර්තා කරන්නේ. මන්ත්‍රී ධූරයට බලපෑමක් නැහැ මැතිවරණ කොමිසම කියනවා කියලත් තොරතුරු වාර්තා කරනවා. දින බින පුවත්පත මොනවද කියන්නේ මේ කාරණාව හා සම්බන්ධව? ප්‍රසන්න රණතුංගට වසර 5ක අත්හිට වූ සිර දඬුවම් කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ නොය විදිහට. ලංකාදීප පුවත්පතටයි දැන් අපේ අවධානය. ලංකාදීප පුවත්පත ඡායාරූපිකුත් එක්කම තොරතුරු වාර්තා කරනවා. ඇමති ප්‍රසන්නට වසර 5ක අත්හිට වූ සිර දඬුවම් කෝටි 2.5ක දඩයක් ව්‍යාපාරිකයාට ලක්ෂ 10ක වන්දියක් කොළොන්නාව මීතොට මුල්ල ප්‍රදේශයේ පදිංචිව සිටි පවුල් 24ක් ඉවත් කොට එම ඉඩම විකිණීමට ලබා දීම සඳහා පුද්ගලයෙකුගෙන් රුපියල් කෝටි 6.5කට ආසන්න මුදලක් බලහත්කාරයෙන් ලබා ගැනීමේ චෝදනාවට වරදකරු වූ අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාට වසර 2ක බරපතල වැඩ සහිත සිර දඬුවමක් නියම කොට එය වසර 5ක කාලයකට අත්හිට වූ කොළඹ මහාධිකරණ මිනිසුරු මංජුල තිලකරත්න මහතා ඔහු රුපියල් කෝටි 2.5ක දඩයකටද ඊයේ යටත් කළේ කියලා තමයි මේ තොරතුරේ වාර්තා වෙන්නේ. ඒ අනුව අපි දැන් අවධානය යොමු කරනවා අද පුවත්පතේ ප්‍රධානම සිරස්තලය බවට පත්වෙන්නේ මේ කාරණාව ඡායාරූපයකුත් සමගයි එයත් ඉදිරිපත් කරන්නේ. ප්‍රසන්නට අත්හිට වූ සිර දඬුවම් වසර 2ක සිර දඬුවම වසර 5කට අත්හිටුවයි රුපියල් මිලියන 25ක දඩයක් පැමිණිලිකරුට මිලියනක වන්දියක් පැමිණිලිකරුට මිලියනක වන්දියක් කියලා තැන් දෙකකම සඳහන් කරනවා මේ සිරස්තලය තුල. ප්‍රසන්නගේ බිරිඳ සහ ළඟම හිතවතුෙකුට එරෙහි චෝදනා ඔප්පු කර නැහැ. දෙදෙනාම සියලු චෝදනා වලින් නිදොස් කොට නිදහස්. ප්‍රසන්නට එරෙහි චෝදනා 6න් චෝදනා 5ක්ම පහකින්ම ඔහු නිදොස් කොට නිදහස් කියලා සඳහන් කරනවා අද පුවත්පත මේ තොරතුර වාර්තා කරමින්. මව් බිම පුවත්පතටයි දැන් අපේ අවධානය. එහි ප්‍රධානම සිරස්තල අතරට එකතු වෙන්නේ මේ කාරණාවමයි. ව්‍යාපාරිකයාට තර්ජනය කර කෝටි 6ක මුදලක් ගත් වරදට ප්‍රසන්නට වසර 2ක අත්හිට වූ බරපතල සිර දඬුවමක්. ජනතාව ඇමතිවරුන් පත් කරන්නේ පිස්තෝල ඉනේ ගහගෙන මිනිසුන්ට තර්ජනය කරන්නද කියන කාරණාව ප්‍රකාශ කරනවා ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කරපු ප්‍රකාශයකුත් උපුටා දක්වන දවසේදී මව්බිම පුවත්පත මේ තොරතුරු සමග ඒ සමගම මහාධිකරණ විනිසුරුවයාගේ ඉදිරිපත් කරපු අදහසකුත් උපුටා දක්වනවා. ඇමතිකමක් දරන අයෙක් අසභ්‍ය වචනයෙන් කෙනෙකුට තර්ජනය කිරීම සුදුසු නෑ කියලා. ඒ සමගම මිලියන 25ක් දඩ කියලා අද දවසේදී ඒ තොරතුරු වාර්තා කරනවා. ඒ අතරතුරේ අපි යන්න සූදානම් වෙනවා තවත් කාරණාවකට. මව්බිම පුවත්පතේම ප්‍රධාන සිරස්තරයක් බවට පත් කරලා තිබෙනවා පොලිස් ත්‍රිවිලයකට හානි කළ මාතර විරෝධතා කරුවා වසර 3.5ක් හිරේට කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. රජයට එරෙහිව පසුගියදා මාතර මහානාම පාලම මතදී පැවැත්වූ විරෝධතාවයක් අතරතුර පොලිස් තීරෝධ රථයකට පහර දී අනර්ථයක් සිදු කිරීමේ චෝදනාව යටතේ අත්අඩංගුවටගත් පුද්ගලයෙකුට මාතර මහේස්ත්‍රාත් අධිකරණය ඊයේ වසර 3.5ක සිර දඬුවමක් නියම කළේ කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මව්බිම පුවත්පතේම තවත් තොරතුරකට අපි යමු.
දුර කාලය අවසන් වෙනතුරු මම යන්නේ නැහැ කියලා ජනාධිපතිවරයා විදේශ මාධ්‍යයක් හමුවේදී කරපු ප්‍රකාශය දවසේදී උපුටා දක්වමින් ප්‍රධාන සිරස්තලයක් බවට පත් කර ගන්නවා මව්බිම් පුවත්පත. මේ ඔබ දකින්නේ ඒ ප්‍රවෘත්තිය. ඒ සමගම ව්‍යවස්ථාව පැත්තක තියලා ආර්ථික අර්බුදය විසඳන්න පොහොට්ටු මන්ත්‍රී පිරිසක් අගමැතිට කියයි කියලා තොරතුරක් වාර්තා කරන්නේත් මව්බිම පුවත්පත. රටරැකිය සඳහා රජයේ සේවකයන් දැන් ලියාපදිංචි කරේ කියලා දවසේදී මව්බිම පුවත්පත සිරස්තලයක් ඉදිරිපත් කරනවා. මේ පුවත්පත් කිහිපයකම මේ තොරතුර වාර්තා වුණා. ඒ අනුව විදේශ රැකියාව සඳහා පිටත් වීමේ අපේක්ෂාවෙන් පසුවන රාජ්‍ය සේවකයින්ට දැන් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි වීමට අවස්ථාවක් තිබෙනවා කියන තොරතුර තමයි මේ විදිහට වාර්තා කරන්නේ. අගමැතිට Netflix බලනවා වගේ රටේ ප්‍රශ්න විසඳන්න බෑයි කියලා අද දවසේදී තවත් ලිපියක් වාර්තා වෙනවා. මේ තොරතුරේ තවත් ඉදිරියට අපි කතා බහ කරන්න සූදානම් වෙනවා. විශේෂයෙන්ම මොනවද මේ කියන්නේ කියන කාරණාවන් එක්ක තවත් බොහෝ දේවල් ඔබත් සමග බෙදා හදා ගන්න තියෙනවා. අපි මේ දේවල් ඉදිරියේදී කතා බහ කරන්නයි සූදානම් වෙන්නේ. මේ මව්බිම් පුවත්පතේ අපි දකින තවත් එක සිරස්තරයක්. ලක්ෂ 70ක හාල් පොල් තෙල් කජු ඔන්ලයින් ගෙන්වන්න හොර චෙක් දීලා අන්තර්ජාලය හරහා අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇනවුම් කර අගරුචක්වත් දී කොළඹ රාගව මහනුවර ඇතුළු උත්තදාසන් නගරවලට එම භාණ්ඩ විකිණීමක් සම්බන්ධයෙන් තමයි මේ තොරතුර වාර්තා වෙන්නේ. මෛත්‍රී රනිල්ට එරෙහි පාස්කු පෙත්සම එක දිගට විභාගයට අග්‍රාමාත්‍යවරයාගේ සහ හිටපු ජනාධිපතිවරයාගේ ඡායාරූපකුත් එක්ක ඔන්න ඒ තොරතුර වාර්තා කරනවා දවසේදී මේ විදිහට. දිලීප්ගේ පුතයි ලේලි අල්ලයි මව්බිම පුවත්පතයි ඒ තොරතුරත් වාර්තා කරන්නේ. විශේෂයෙන්ම අධිවේගී මාර්ගය තුල පසුගියදා සිදුවුණු ඒ කාරණා හා සම්බන්ධ තොරතුරු ඔවුන්ව අත්අඩංගුවට ගන්නට නොහැකි තත්වයක තමයි තිබුණේ සංගවී සිටියා. ඔන්න අත්අඩංගුවට අරගෙන තිබෙනවා කියලා දවසේදී මේ කාරණාව ඉදිරිපත් කරනවා. ඒ සමගම තංගල්ල මොරකැටිය ඝාතන දෙකේ අභිරහස හෙළිවෙයි කියලත් තොරතුරක් වාර්තා කරනවා. අභිරහසක් පැවති ඝාතන දෙකක අභිරහස හෙළුණයි කියන කාරණාව. ඊයේ වෙඩි තැබීම මෝදරින් වයස 24ක තරුණයෙක් මරුට වෙඩි තැබීම් කිහිපයක් පිළිබඳවම පසුගිය දවස් කිහිපය අපිට වාර්තා වෙනවා. පුවත්පත්වල ඒ පිළිබඳව තොරතුරු වාර්තා කරලා තිබුණා. අද දවසේදී මව්බිම පුවත්පත මේ තොරතුරු වාර්තා කරනවා ඔය විදිහට. අද පුවත්පතටයි දැන් අපි අවධානය යොමු කරන්නේ. ඒ තුල අද දවසේදී ඉදිරිපත් කරන තොරතුරු අතර අසමත් ජනාධිපතිවරයෙකු ලෙස ඉවත් විය නොහැකි ජනාධිපතිවරයා ඊයේ දවසේදී විදේශ මාධ්‍ය අමතමින් සාකච්ඡාවකට සහභාගී වෙමින් කරපු කාරණාවක් උපුටා දක්වනවා අද දවසේදී අද පුවත්පත. අරගලයට පහර දීමේ සිද්ධිය සම්බන්ධයෙන් අද පුවත්පත් කිහිපයකම තොරතුරු වාර්තා වෙනවා. ඒ අනුව අද පුවත්පත වාර්තා කරන්නේ අරගලයට පහර දීමේ සිද්ධිය මහින්දගේ සම්බන්ධීකරණ ලේකම්වරයෙක් අත්අඩංගුවට. අරලේගහ මන්දිරය හා ගල්මුදුර අසලදී පසුගිය 9 වෙනිදා සිදුවීමට අදාළව හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සම්බන්ධීකරණ ලේකම්වරයෙකු ලෙස කටයුතු කළ පුද්ගලයෙකු ඊයේ අත්අඩංගුවට ගෙන තිබේ කියලා තමයි වාර්තා වෙන්නේ. මේ සකකරු කොටුව මහේස්ත්‍රාත් අධිකාරියට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව හෙට දිනේ දක්වා රක්ෂිත බන්ධනාගාරගත කළ බව පොලිස් මුලස්ථානය සඳහන් කරනවා කියලා තවදුරටත් එහි තොරතුරු වාර්තා වෙනවා. විට අවස්ථාවෙන් අවස්ථාව මේ විදිහට විවිධ පුද්ගලයන් අත්අඩංගුවට ගන්නවයි කියලා තොරතුරු වාර්තා වුණත් තවමත් අර ප්‍රධාන පෙළේ පිළිසෙට මොනවද උනේ කියන කාරණාවට තොරතුරු දැන් ලැබෙන්නේ නැති තත්ත්වයක් තමයි තිබෙන්නේ. මිනිසුන් බලාගෙන ඉන්නවා, ජනතාව බලාගෙන ඉන්නවා මොනවද මේ සඳහා ගන්න නීතිමය තීරණ ඔවුන් කොහොමද අත්අඩංගුවට ගන්නේ කියන කාරණාව. විපක්ෂ නායකවරයාගේ ඡායාරූපකත් එක්ක දවසේදී තවත් තොරතුරක් වාර්තා කරනවා. බුද්ධිගලණය වැඩි වෙනවා නම් ඒ විශාල ඛේද වාචකයක්. සජ්ජබ නායක විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස තමයි එහෙම කියන්නේ. බංගලාදේශයෙන් ශ්‍රී ලංකාවට අල එහෙමයි තොරතුර වාර්තා කරන්නේ. ආහාර අර්බුදය හා සම්බන්ධ කාරණාවක් තමයි මේ විදිහට අපිට ඉදිරිපත් වෙන්නේ. ලෝක ආහාර අර්බුදයේ විසඳුමක් ලෙස බංගලාදේශය වැඩි වශයෙන් වගා කිරීමට කටයුතු කළ බව අගමැතිනිය කියයි. ශ්‍රී ලංකාවට මේ වෙනිට මුහුණ දෙන අර්බුදයට පිළිමයක් ලෙස අර්ථාපල ලබා දීමට කටයුතු කරන බව බංගලාදේශයේ අග්‍රාමාත්‍ය ෂෙයික් හසීනා මහත්මිය ප්‍රකාශ කරයි කියන කාරණාවත් එක්ක සාක් සංවිධානයේ මහලේකම් ඇසල වීරකෝන් මහතා හා පැවති සාකච්ඡාවකදී මේ මහත්මිය බව ප්‍රකාශ කරලා තිබෙනවා. COVID-19 සහ රුසියානු යුක්‍රේන ගැටලු ඇති වූ
අවස්ථාවේදී ලෝක ආහාර උද්දේශයකට විසඳුමක් ලෙස බංග්ලාදේශය වැඩි වශයෙන් වගා කිරීමට කටයුතු කර ඇති බව අග්‍රාමාත්‍යවරිය ප්‍රකාශ කර බවත් එහිදී තවදුරටත් සඳහන් කරලා තිබෙනවා. බංග්ලාදේශයෙන් ශ්‍රී ලංකාවට අර්ථාපල ලැබෙන කාරණාව තමයි මේ විදිහට වාර්තා කරන්නේ. අද පුවත්පත බංග්ලාදේශයෙන් ශ්‍රී ලංකාවට අල සිමෙන්ති කොට්ටේ රුපියල් 150කින් ඉහළට තවත් තොරතුරක් වාර්තා වෙනවා. සිමෙන්ති පිළිබඳව කතා බහ කරනකොට මීට සති කිහිපයකට පෙර ආතුව මාසයකට වගේ කලින් සිමෙන්ති කොට්ටේක මිල බොහොම ඉහළ ගියා. ඒ අනුව ඉදිකිරීම් බොහොමයක් නැවතුණා. ඒ නිසාම සිමෙන්ති මිලදී ගැන එහෙම නැත්නම් රඳවාගෙන තබාගෙන හිටපු ව්‍යාපාරිකයන් බොහොමයකට ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිදු වුණා. මොකද සිමෙන්ති කියන ද්‍රව්‍ය දීර්ඝ කාලයක් තබාගෙන ඉන්නට බෑ. ඒවා ප්‍රයෝජනට ගන්න ඕන. ඒ අනුව ඉදිකිරීම නැවැත්වීමත් එක්ක සිදුණු තත්ත්වය අපිට මතකයි මොකද සිද්ධ වුණේ කියලා. ඔන්න දැන් වාර්තා කරනවා අයිත් වතාවක් සිමෙන්ති කොට්ටේ රුපියල් 150කින් ඉහළට කියලා. දිලිප් වෙදාරච්චිගේ පුතා සහ ලේලි පොලිසියට බාර වෙයි කියලා තොරතුරකුත් අද දවසේදී වාර්තා කරනවා. අද පුවත්පත ලංකාදීප පුවත්පතත් ඒ තොරතුරුම වාර්තා කරනවා. ඡායාරූපයකුත් සමග ඡායාරූප දෙකකුත් එක්ක පුතා සහ ලේලිගේ ඡායාරූප තියෙනවා. මන්ත්‍රී දිලිප්ගේ පුතාත් ලේලිත් අත්අඩංගුවට කියලා තමයි තොරතුර වාර්තා කරන්නේ. පොලිස් නිලධාරීන්ට අසභ්‍ය වචනයෙන් බැනවැදීම, නීති ක්‍රියාත්මක කිරීමට ඉඩ නොදීම මේ කියන කාරණාත් එක්ක මේ දෙන්නාව අත්අඩංගුවට ගැනීමට පොලිසිය පහුගිය දවස්වල හොය හිටියා. ඔන්න අත්අඩංගුවට අරගෙන තිබෙනවා කියන තොරතුර වාර්තා කරනවා අද දවසේදී ලංකාදීප පුවත්පත ඔය විදිහට. ජනාධිපතිවරයාගේ ඡායාරූපිකුත් එක්ක තවත් තොරතුරක් වාර්තා කරනවා. ජනවරමට අනුව ඉදිරි වසර දෙකත් දූරයේ ඉන්නවා. යලි තරඟ කරන්නේ නැහැ. ජනපති විදේශ මාධ්‍යයට කියයි කියලා තමයි කියන්නේ. කොහේ තරඟ කරන්න දායිත් ඉතින් නේද? මේ කාරණා සියල්ලත් එක්ක වෛද්‍ය රසායනාගාර මෙවලම් හිතුමතේ ගණන් දාන මාෆියාවක් තියෙනවා කියලා කියනවා. මිනිසුන්ට අවශ්‍යම දෙයක් වෛද්‍ය උපකරණ රසායනාගාර මෙවලම් මේ දේවල් වල මිල ගණන් හිතුමතේ ඉහළ දානවා. ලංකාවට මේවා පාලනය කරන්නට ආයතනයක් තියෙනවා කියලා නම් අපි අහලා තියෙනවා. නමුත් ඒ දේවල් ක්‍රියාත්මක වෙනවද කියන ප්‍රශ්නයත් එක්ක තමයි මේ විදිහට දකින්න දේවලුත් එක්ක අපිට හිතෙන්නේ. පාරිභෝගික අධිකාරියට මේ දේවල් පේන්නේ නැද්ද කියන ප්‍රශ්නය අපිට හැඟෙනවා දැනෙනවා මේ දේවල් දකිනකොට. වෛද්‍ය රසායනාගාර මෙවලම් හිතුමතේ ගණන් දාන මාෆියාවක්. සියත මොර්නින් ෂෝ සියත පත්තරේ සමගින් අපි යලිත් සජීවීව දිවයින පුවත්පතටයි අපි දැන් අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. පහුගිය දවස්වල වැඩි වශයෙන්ම කතා බහට ලක්වුණු කාරණාව තමයි ගුවන් යානයක් රඳවා තබා ගැනීම කියන කාරණාව. ඒ අනුව රුසියන් ගුවන් යානයක් එසේ රඳවා ගැනීමත් එක්ක රටට බලපාන අහිතකර තත්ත්වය පිළිබඳව අපි ඊයේ දවසේදී කතා බහ කරා. ඒ අනුව අද දවසේදී තොරතුරු වාර්තා කරනවා. අතුරු තහනම අත්හිටුවයි රුසියන් යානයට පියාඹන්න අවසර. අතුරු තහනම බාර දීමට රොකට් වේගයෙන් කටයුතු කරලා රුසියානු එරොෆ්ලොට් ගුවන් සේවයට අයත් SU-289 අංක දරන මගී ප්‍රවාහන ගුවන් යානය රටින් පිටකිරීම වළක්වමින් තම අධිකරණය විසින් පසුගිය දෙවැනිදා නිකුත් කළ අතුරු තහනම් නියෝගය අත්හිටුවීමට කොළඹ වාණිජ්‍ය මහා අධිකරණ විනිසුරු හර්ෂ සේතුංග මහතා ඊයේ නියෝග කළේ කියලා තමයි වාර්තා වෙන්නේ. අර මේ තොරතුරේ වාර්තා වෙනා වගේම අතුරු තහනම බාර දීමට රොකට් වේගයෙන් කටයුතු කරලා කියන කාරණාවත් එක්ක මෙතන මොකද්ද සිදුුනේ කියන කාරණාව සහ එහිදී අර පිස්කල් වලයා සහ නීතිඥවරයෙක් කරුණු කාරණා කිහිපයක්ම උල්ලංඝනය කරලා අවස්ථාවන් කිහිපයක් උල්ලංඝනය කරලා තියෙන මේ කටයුත්ත පිළිබඳව නීතිය ක්‍රියාත්මක කළ යුතු වෙනවා. මොකද රටකට බලපාපු දැවැන්ත කාරණාවක් බවට මේ පත් වෙනවා. අහිතකර තත්ත්වයක් බවට පත් වෙනවා. ඉතින් ඒ සඳහා ඔවුන් මේ විදිහටයි කටයුතු කළේ කියන එක පිළිබඳව දැන් සොයා බලනවා කියලා අපිට ආරංචි වෙනවා. ඉතින් මේ තුල රුසියාවත් එක්ක ලංකාවට තිබුණු සම්බන්ධතාවලට යම් කිසි පළදුවීමක් සිදු වෙලා තිබෙනවාද? විශේෂයෙන්ම සංචාරක ව්‍යාපාරයට රුසියන් රටෙන් බොහෝ පිරිසක් ලංකාවට පැමිණෙනවා කියන එක අපි දන්න කාරණයක්. විශේෂයෙන්ම මේ සිද්ධියත් එක්කම ලංකාවට ඇවිල්ලා හිටපු අනිකුත් රුසියානු සංචාරකයන්ුත් රටට ගෙන්වා ගන්නට ඒ රට කටයුතු කරා කියන කාරණාව පසුගිය දවස්වල වාර්තා වුණා. මේ කරුණු කාරණාත් එක්ක මේ ඊටමත් බරපතල කාරණාවක් බව අපි එලිත්තතාවක් මතක් කරනවා. විශේෂයෙන්ම අද දවසේදී සියලුම පුවත්පත් මේ පිළිබඳව තොරතුරු වාර්තා කරලා තිබෙනවා. අරුණ පුවත්පතේ වාර්තා කරන්නේ රුසියානු ගුවන් යානයට ඉගිලෙන්න අවසර කියන ඡායාරූපිකුත් එක්ක ඉදිරිපත් කරන තොරතුර. ඒත් එක්කම අපි අවධානය යොමු කරනවා දිනමින පුවත්පතට. දිනමින පුවත්පත මේ තොරතුර වාර්තා කරනවා. එරොෆ්ලොට් අධිකරණය
නියෝගය අත්හිටුවයි යානය රුසියාව බලා පියාසර කරයි කියලා රොෂාන් තුෂාර සහ කටුනායක KTG කපිල වාර්තා කරනවා දිනමින පුවත්පතට. ලංකා දීප පුවත්පතත් එම තොරතුරු වාර්තා කරනවා. රුසියානු ගුවන් යානයට වාරණය අත්හිටුවයි. අයර්ලන්ත සමාගම වෙනුවෙන් පෙනී සිටි නීතිඥයාට බලවත් අප්‍රසාදය. ගුවන් යානයට රුසියාවට යන්න අවසර දුන්නා කියලා අමාත්‍යවරයාගේ ඡායාරූපකුත් එක්ක ඔහුගේ ප්‍රකාශයක් විදිහට තොරතුරු වාර්තා කරනවා. අයර්ලන්ත සමාගම වෙනුවෙන් හිටපු නීතිඥයාට අප්‍රසාදය විතරක් නම් පළ කරලා හරියන්නේ නැහැ. රටක් දාපු අනතුරත් එක්ක තොරතුරු කතා බහ කරනකොට අද පුවත්පත මේ කාරණාව සම්බන්ධයෙන් ඉතා විශාල ඉඩ ප්‍රමාණයක් වෙන් කරලා තිබෙනවා තමන්ගේ ප්‍රධානම සිරස්තල අතරට මෙයත් තව සිරස්තලයක් බවට පත් කරගන්නවා. ඡායාරූපකුත් එක්කයි එම ගුවන් යානයේ අද දවසේදී අද පුවත්පතත් තොරතුරු වාර්තා කරන්නේ. මොන්න ඔබ දකින්නේ ඒ ප්‍රවෘත්තිය. රුසියානු යානය රටින් පිටවෙයි. ගුවන් යානයට ශ්‍රී ලංකාවෙන් පිටවීම වළක්වාලු නියෝගය අධිකරණය අත්හිටුවයි. අයර්ලන්ත සමාගම වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා වෙත මහාධිකරණ විනිසුරුගේ බලවත් අප්‍රසාදය කියලා තොරතුරු වාර්තා කරනවා. ඒ සමගම මව්බිම පුවත්පතත් ඒ තොරතුරු වාර්තා කරනවා. රුසියන් ගුවන් යානයේ තහනම ඉවතට මැදිරි පාලකට තර්ජනය කළයි පිස්කල්ට නීතිඥවරයාට නඩු. ක්‍රියාත්මක කළ යුතුයි අනිවාර්යයෙන්ම නීතිය. මෙවැනි තත්වයකට විශේෂයෙන්ම මේ මැදිරි පාලකගේ කාර්යාලයට ඔහු ඉන්න තැනට පවා ඔවුන් ඇතුල් වෙලා තිබෙනවා. එයත් නීති විරෝධී කටයුත්තක් කියලා තමයි අපිට තොරතුරු වාර්තා වෙන්නේ. කොහොම නමුත් රුසියන් ගුවන් යානයේ තහනම නම් ඉවත් කරලා තිබෙනවා කියන තොරතුරු වාර්තා වෙනකොට රජ පාර්ශවයෙන් ඊයේ දවසේදීත් තොරතුරු වාර්තා කරමින් ප්‍රකාශ කරේ මේ රුසියාව සහ ශ්‍රී ලංකාව අතර තියෙන මිත්‍රත්වයට එහෙම නැත්නම් දේශපාලනික තත්ත්වයන් වලට බලපෑමක් සිදු කරන්නේ නැහැ කියන කාරණාව. නමුත් අපි දැකපු කාරණාවක් තමයි මේව යානය පැමිණි පිරිස ලංකාවේ දවස් කිහිපයක් නවතිලා ඉන්න සිදු වුණා. විශේෂයෙන්ම අවට කටුනායක ගුවන් තොරතුරු අවට හෝටල් වල ඔවුන් නවත්වලා හිටියා. අවසානයේදී ඔවුන් පිට වෙනකොට ඔවුන් පිට කරන්නටත් එහෙම නැත්නම් ඔවුන්ට ගමන් කරන්නට නැවත ගුවන් යානාවක් ලංකාවට ගෙන්වන්නට සිදු වුණා. ඔවුන් පිට වෙන මොහොතේදීත් කිව්වේ මේ පිළිබඳව රුසියානු රජය යම් තීරණයක් ගනී කියන කාරණාව. ලංකාවේ බොහොම සුන්දර ලස්සන තැන් වලට ගමන් කරලා ලංකාවේ මිනිසුන්ගේ සුවදත්වය අපි දැක්කා. නමුත් මේ කාරණාව පිළිබඳව අපිට තියෙන්නේ කනගාටුවක් කියන එක තමයි මේ පැමිණි සංචාරකයනුත් ප්‍රකාශ කළේ. ඉතින් තීරණ ගන්නකොට හුඟක් තැන්වලදී මේ වගේ වැරදි සිදු වෙනකොට එය බලපානව රටට ඊටමත් අහිතකර විදියට ඊටමත් දුරදිග නොබලා ගන්න තීරණත් එක්ක. අපි යනවා තවත් තොරතුරු කිහිපයකට අවධානය යොමු කරන්නට. අද දවසේදී ඊළඟට අපි අවධානය යොමු කරනවා මව්බිම සමාවෙන අද පුවත්පතේ තවත් තොරතුරු කිහිපයකට. COVID-19 පිළිබඳව අවධානය දැන් ටිකෙන් ටික අපෙන් ගිලිහි යමින් තිබෙන අවස්ථාවක්. හැබැයි මේ වාර්තා කරන වාර්තාවත් ඊටමත් හොඳ මට්ටමේ වාර්තාවක්. දෛනික කොවිඩ් රෝගීන් ගණන 10ට අඩු වෙයි. ඒ විදිහට තමයි තොරතුරු වාර්තා කරන්නේ. හැබැයි මේ කියන කාරණාවත් එක්ක කොවිඩ් රෝගීන් ගණන අඩු වුණත් කොවිඩ් රෝගය තවමත් සමාජය තුළ තිබෙනවා. ඒක නිසා හැකි හැම මොහොතේම හැම අවස්ථාවේදීම ඔබේ සෞඛ්‍ය පිළිබඳව නිරන්තරයෙන්ම අවධානයෙන් ඉන්න COVID-19 වළක්වා ගන්නට අවශ්‍ය ක්‍රියාමාර්ග තවදුරටත් අනුගමනය කරමින් කටයුතු කිරීම තමයි වටින්නේ කියන කාරණාව තමයි අපට කියන්න තියෙන්නේ. මිලගණන් කැදවීමකින් තොරව මන්නාරම සුළං බලාගාරය ඉදිකිරීම ඉන්දියාවේ අදානී සමාගමට කියලා තොරතුරක් වාර්තා කරනවා. මිලදී ගැනීම මිලගණන් කැදීමකින් තොරව තමයි මේ කටයුත්ත අදානී සමාගමට බාර දීලා තියෙන්නේ කියන තොරතුර වාර්තා කරනකොට ඒ පිළිබඳව පොඩ්ඩක් අපි හොයා බලන්න සූදානම් වෙනවා. ඇතුල් පිටුවේ තිබෙන තවත් තොරතුරු වලට අවධානය යොමු කරමින් ඒ අනුව විදුලි පනත කඩිමුඩියේ වෙනස් කර කිසිදු මිල ගණන් කැදීමකින් තොරව මන්නාරම ප්‍රදේශයේ මෙගාවොට් 500ක සුළං බලාගාරයක් ඉදි කිරීමට ඉන්දියාවේ අදානී සමාගමට ලබා දීමට සැලසුම් කරමින් තිබෙන බව ලංකා විදුලි බල ඉංජිනේරු සංගමය සඳහන් කරයි කියන තොරතුර තමයි වාර්තා වෙන්නේ. මේ කටයුත්ත සිදු වුණොත් අපේ රටේ සුළං වලින් නිෂ්පාදනය කරන විදුලිය වෙනුවෙන් අදානී සමාගමට වාර්ෂිකව ඩොලර් මිලියන 160ක පමණ මුදලක් ගෙවීමට සිදු වන බවත් මේ නිසා මේ ක්‍රියාවලට එරෙහිව පනත් වෙනස් කිරීමට ගන්නා උත්සාහය පරාජය කිරීමට හෙට සිට වෘත්තීය ක්‍රියාමාර්ග සිදු කරන බවත් එම සංගමේ සභාපති අනිල් රංජිත් මහතා ප්‍රකාශ කරයි කියලා කියනවා. සුළං විදුලි බලාගාර ඒ වගේම තාප සමාවෙන්න අපිට තිබෙන හිරු වෙලෙන් ලබා ගන්න තිබෙන
අවස්ථාව ලබාගෙන ඒ සඳහා කටයුතු කිරීම වගේ දේවල් වටිනවා. පුනර්ජනනීය කටයුතු කිරීම වටිනවා. නමුත් මේ දේවල් සිදු කරනකොට මෙවැනි තත්ත්වයන් පිළිබඳව අවධානය යොමු කරලා රටට යහපතක් වෙන විදිහට කටයුතු කිරීමේ වටිනාකමක් තියෙනවා කියන එක තමයි අපිට නම් පැහැදිලි වෙන්නේ. ඒක නිසා ජල විදුලියම බලාගෙන එහෙම නැත්නම් වෙනත් ක්‍රමවේදයන් වලට ගමන් නොකර මෙච්චර කල් අපි සිටීමත් එක්තරා අන්දමකට පසුබෑමක් රටක් විදියට ඒ කටයුතු කරන්න ඕන. හැබැයි නියම පිළිවෙලට රටට තවත් අයහපතක් එකතු කරන්නේ නැතුව. පාර්ලිමේන්තුව පැත්තෙන් අද දවසේදී තොරතුරක් වාර්තා වෙනවා. පාර්ලිමේන්තුව අද සිට දින 4ක් රැස් වෙයි කියලා තමයි තොරතුර වාර්තා කරන්නේ අද පුවත්පත. අපි අද පුවත්පතට සහ මව්බිම පුවත්පතට අවධානය යොමු කරා ප්‍රධාන සිරස්තල අතරට. ලංකාදීප පුවත්පතේ තවත් සිරස්තල කිහිපයකටයි දැන් අපි ගමන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. කෝටි 69500ක පරිපූර්ණක අස්තමේන්තුවක් අගමැතිගෙන් මැති සභයට අද දවසේදී මැති සභයේ රැස් වෙනවා කියන තොරතුරු වාර්තා වෙනකොට අද පුවත්පතෙන් ලංකාදීප පුවත්පත වාර්තා කරනවා මේ විදිහට. අත්‍යවශ්‍ය රාජ්‍ය සේවාවන් බාධාවකින් තොරව පවත්වාගෙන යාමට අවශ්‍ය අරමුදල් සපයා ගැනීම සඳහා අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා විසින් රුපියල් කෝටි 69 ලක්ෂ 9500ක ඒ කියන්නේ බිලියන 695ක පරිපූර්ණක ඇස්තමේන්තුවක් ඉදිරිපත් කරනු ලබන්නට නියමිතයි කියන තොරතුර තමයි මේ විදිහට ඡායාරූපිකුත් එක්ක අග්‍රාමාත්‍යවරයාගේ අද දවසේදී ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. පෝලිම් ගැන තරමට ලාෆ් ගෑස් සැපීම මදි ලිට්‍රෝත් නැතිව දැඩි දුෂ්කරතා කියලා තොරතුරක් වාර්තා කරනවා. ඒ සමගම බාන්න හැකියාවක් නැහැ. ගෙවල් වල තොග රැස් කරගෙන වැඩ අවුල් කරන්න එපා කියලා වෙළඳ ඇමතිවරයා කියනවා කියලා තොරතුරක් වාර්තා කරනවා. ඔහුගේ ඡායාරූපිකුත් එක්ක ඔබ ඒ දැක්කේ ඒ තොරතුර. ගෝගම් ප්‍රහාර සිද්ධියට හිටපු අගමැති සම්බන්ධීකරණ ලේකම්වරයෙක් අත්අඩංගුවට කියලා ලංකාදීප පුවත්පතත් අපි පළමුවෙන් ඔබට ඉදිරිපත් කරපු තොරතුරු අතර මේ තොරතුර තිබුණා. මේ ඔබ දකින්නේ ලංකාදීප පුවත්පත එය වාර්තා කරන ආකාරය. ඒ සමගම ලංකාදීප පුවත්පතේ ඡායාරූපයකුත් එක්ක ඡායාරූප ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. ඡායාරූපේ නම් හරි ලස්සනයි. පාට ත්‍රිවිල් ලස්සනට පොලිමට තියෙනවා. හැබැයි මේකේ තියෙන කතාව ඒ තරම්ම සුන්දර ලස්සන නැහැ. දිගට ඇදෙන ඩීසල් පොලිමට පෙට්‍රල් පොලිමත් යලි එකතු වෙයි. භූමි තෙල් නැතුව ගම්පොළ පාරේ ටයර් පුච්චති. යොහන් බාසුර සහ ගම්පොළ සුරංග ගචනායක වාර්තා කරන ප්‍රවෘත්තියක්. ඩීසල් හිඟේ හේතුවෙන් සති ගණනාවක් තිස්සේ පැවති ඩීසල් පොලිමට ඊයේ දිනේ පෙට්‍රල් පොලිමද නැවතත් එකතු වී තිබුණේ කියලා තමයි මේ තොරතුරත් එක්ක කරුණු කාරණා ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒ අතරතුරේදී අපි විපක්ෂ නායකවරයාගේ ප්‍රවෘත්තියකටයි දැන් අවධානය යොමු කරන්නේ. ජීවත් වීමේ අයිතියත් ජනතාවට අහිමි වෙලා මහ පිරිසක් රට හැර යනවා කියලා ඔහු ප්‍රකාශ කරනවා. ජීවත් වීමේ අයිතිය පවා ජනතාවට මේ වෙනුවට අහිමි වී ඇති බවත් අතිවිශාල පිරිසක් රට හැර යමින් සිටින බවත් විපක්ෂ නායකවරයා කොළඹදී ඊයේ ප්‍රකාශ කරා කියන තොරතුර වාර්තා කරනවා ලංකාදීප පුවත්පත. ලංකාදීප පුවත්පතේ දෙවනි කොටසේ ප්‍රධාන කාරණාවකට අපි පොඩි අවධානයක් යොමු කරන්න සූදානම් වෙනවා. බඩු මිල සම්බන්ධයෙන් තමයි මේ වාර්තාව ඉදිරිපත් කරලා තියෙන්නේ. බඩු මිල තරු පෙන්වයි සැමන් 700යි කුකුල් මස් 1250යි බිත්තරය 50යි එළවලු කරවල දෙගුණ වෙයි කියලා කියනවා. බඩු මිල තරු පෙන්නනකොට තරු පේන්නේ ජනතාවට. අපි යනවා දිනමින පුවත්පතට. දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තල අතර අද දවසේදී වාර්තා කරනවා රට යන්න කැමති රාජ්‍ය සේවකයන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයට තොරතුරු දෙන්න කියලා මනුෂ නනායකර මහතාගේ ඡායාරූපයත් එක්ක ඔහු කරන ප්‍රකාශයක් මේ ඉදිරිපත් කරන්නේ. මහින්ද අලුත්ගෙදර සහ අනුර ප්‍රේමලාල් තමයි තොරතුරු වාර්තා කරන්නේ. ඒ අනුව රට යන්න කැමති රාජ්‍ය සේවකයන්ට විදේශ සේවා නියුක්ති කාර්යාංශයට තොරතුරු ලබා දීලා ඒ පිළිබඳව කටයුතු කරගන්නට ඉඩකඩක් තිබෙනවා කියන එක තමයි අද දවසේදී ප්‍රධාන සිරස්තල අතරට දිනමින පුවත්පත වාර්තා කරන්නේ. ඉතින් මේ ලංකාවේ ඉන්න රාජ්‍ය සේවකයන් ගත්තාම බොහෝ දෙනෙකුට විදේශ රටකට ගිහිල්ලා මේ ලංකාව විදිහට වැඩ කරන්න ගියොත් එහෙම දවසින් දෙකකින් ආපහු වෙන්න තමයි සිද්ධ වෙන්නේ. මොකද හුඟක් රාජ්‍ය ආයතනවල අපි දකිනවා කොයි ආකාරයකටද සේවය සිද්ධ වෙන්නේ කියන කාරණාව. ඒ අතරතුර ඉතාමත් හොඳින් යහපත් ජනතාව වෙනුවෙන් කටයුතු කරන ආයතන නැතුවා නෙවෙයි. හැබැයි බොහොමයක් තැන්වලදී ජනතාවට සේවයකට වඩා ජනතාවගේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. අවසානයේදී හිත රිදවීම විතරයි සිද්ධ වෙන්නේ කියන කාරණාව තමයි අපිට දකින්න ලැබෙන්නේ හුඟක් තැන්වලට ගියාට පස්සේ.
වගා සංග්‍රාමයට කොළඹ දිසාව සූදානම් දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න තමයි ඒ පිළිබඳව කාරණාව ඉදිරිපත් කරන්නේ. එහෙම නැත්නම් ඔහුගේ අදහසක් තමයි මේ කියන්නේ. ඔහු ප්‍රකාශයක් වගා සංග්‍රාමයට කොළඹ දිසාව සූදානම් දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න මහතාගේ ප්‍රකාශයක්. මහින්ද අලුත්ගෙදර සහ රක්ෂණ ශ්‍රයන්ත තොරතුරු වාර්තා කරනවා. ඒ අතරතුරේදී තවත් තොරතුරක් වාර්තා වෙනවා. සමාජ මාධ්‍ය නිහඬ කරන්න දුරකථන බදු වැඩි කළා කියලා තොරතුරක් කියනවා විපක්ෂ නායකවරයා. දුරකථන ආශ්‍රිතව දැවැන්ත බද්දක් හඳුන්වා දී ඇත්තේ සමාජ මාධ්‍ය නිහඬ කිරීමේ න්‍යාය පත්‍රය අනුව බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසිය. පසුගියදා ආණ්ඩුව බදු පිට බදු ගැසූ බවත් ඍජුව සහ වක්‍ර ඒ බදු සමාජ මාධ්‍ය වලටත් අදාළ බවද විපක්ෂ නායකවරයා පෙන්වා දෙයි. බදු නම් ඉතින් හැබැයි හැමතැනටම වගේ දැන් වැදිලා තියෙන්නේ. සමාජ මාධ්‍ය වර්තමාන තාරුණ්‍යත් එක්ක නිහඬ කරන්න නම් ඉඩකඩක් ලැබෙන්නේ නැහැ කියන එකට උදාහරණ සාක්ෂි සාධක පහුගිය දවස්වල ඕන තරම් අපි දැක්කා. ඒක නිසා බදු ගහලා ඒ හඬවල් යටපත් කරන්න නම් ලේසි පහසු වෙන්නේ නැහැ. ඒ අග්‍රාමාත්‍යවරයා තමයි කියන්නේ සමාජ මාධ්‍ය නිහඬ කරන්න දුරකථන බදු වැඩි කළා කියලා කියන කාරණාව. සමාවෙන් විපක්ෂ නායකවරයා කරන ප්‍රකාශය. ඒ සමගම 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ජාතික ජනබලවේගයේ යෝජනා සකසා අවසන් කියන කාරණාවක් ඉදිරිපත් වෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතාගේ ප්‍රකාශයක් තමයි අපි මේ දකින්නේ. 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් ජාතික ජනබලවේගයේ යෝජනා මාලාව මේ වන විට සකසා අවසන් බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා ප්‍රකාශ කරනවා. පෙරේදා රිය අනුතුරු වලින් 5 දෙනෙක් මරුට මහා මාර්ගයේ මාර්යා පිළිබඳව තමයි මේ කියන්නේ. දිවයින පුරා පෙරේදා සිදු වූ රිය අනුතුරු වලින් 5 දෙනෙකු මිය ගොස් ඇති බව පොලිස් මූලස්ථානයේ සඳහන් කරයි. යලුම මරදන් කඩවල ගණේ වල්පොළ බොක්කුවසලදී මාර්ගයේ අලුත් වැඩියාවේ යෙදුණු පුද්ගලයෙකු එක්ස්කවේටරයක් වැදීමෙන් මිය ගොස් තිබෙනවායි කියන තොරතුරත් මේ සමග එකතු කරලා තිබෙනවා. පෙරේදා රිය අනුතුරු වලින් 5 දෙනෙක් මරණයට පත් වෙලා තිබෙනවා. ඊටමත් භයානක ඛේදවාචකයක් මාර්ග අනතුරු කියන කාරණාව. ඒක නිසා තවදුරටත් රියදුරු මහත්වරුන්ගේ රියදුරු නෝනා මහත්වරුන්ගේ අවධානය යොමු වෙන්නට ඕන. ඒ වගේම පදිකයන් විදියට පාරේ ගමන් කරන සියලු දෙනාගේත් අවධානය තියෙන්නට ඕන. Taman ඉන්නේ පාරේ කියන වග පිළිබඳව තවත් කෙනෙකුගේ ජීවිතයක් අහිමි කරගන්න තවත් කෙනෙකුට අයිතියක් නැහැ වගේම මේ හැම දෙයක් පිළිබඳව අවධානයෙන් ගමන් කිරීම වටිනවා. මේ දවස්වල රටේ සමාජයේ තියෙන ප්‍රශ්නකාරී තත්ත්වයත් එක්ක මනස නිරවුල් නැහැ කියලා අපි දන්නවා. නමුත් පාරේ ගමන් කරනකොට පුළුවන් තරම් ඉවසිල්ලෙන් ගමන් කරන්න කියන කාරණාව මතක් කරනවා. මොකද පෙරේදා දවසේ රිය අනතුරුනේ 5 දෙනෙක් මරණයට පත් වෙලා කියලා වාර්තා වෙනවා. වක්වැල්ලේ බස් වලින් ඩීසල් ලදින ජාවාරමක්. ඉන්ධන මිල සහ ඉන්ධන හිඟය හමුවේ බස් රථ වලින් ඩීසල් සොරකම් කිරීමේ ජාවාරමක් ක්‍රියාත්මක වෙන බව ගාල්ල වක්වැල්ල ප්‍රදේශයේ පෞද්ගලික බස් රථ හිමියෝ ප්‍රකාශ කරනවා කියන තොරතුර තමයි ඔබ මේ දකින්නේ දිනමින පුවත්පතේ. රාජ්‍ය සේවා කොමිසම අද රැස් වෙයි කියලා සුභාෂිනී සේනානායක සහ ආරක්ෂිත ශ්‍රයන්ත වාර්තා කරනවා. හදිසියෙම දේශට නියෝජ්‍ය පොලිස්පතිවරුන් තිදෙනෙකු ස්ථානමාරු වීම දීම සම්බන්ධයෙන් වාර්තා දෙකක් සමාලෝචනය කිරීම සඳහා රාජ්‍ය සේවා කොමිසම අද රැස් වීමට නියමිත බව තමයි වාර්තා වෙන්නේ. ඒ අතරතුර අද දවසේදී විමල් වීරවංශ මහතාගේ ඡායාරූපිකුත් එක්ක තොරතුරක් දිනමින පුවත්පත වාර්තා කරනවා. ගුවන්ගත වීමට තිබූ යානය දඩිබිඩියේ නවතාගත්තේ කාගේ උමනාවටද කියලා ප්‍රශ්නාර්ථයත් එක්කයි ඔව් වහන්නේ. ඔව් එනම් සොයා බැලිය යුතුම කාරණාවක් තමයි මේ වගේ තත්වයකටපත් උනේ ඇයි මේක මොකක්ද උමනාව? අර තවත් පුවත්පතක වාර්තා කරලා තිබුණා වගේ රොකට් වේගයෙන් නැවිදිලා මේ තීරණය පිළිබඳව ප්‍රකාශ කරලා ගුවන් යානය නවත්වන්නට බලපෑම් කරන්නට තරම් මොකක්ද මේක කාගේ උමනාවක්ද? ඇයි මේ විදිහට සිද්ධ වුනේ? තියෙන ප්‍රශ්න මදිවට තවත් ප්‍රශ්න ජාත්‍යන්තරයෙන් උදා ගන්නට උත්සාහ කිරීමක්ද මොකක්ද මේකට හේතුව කියන එක සොයා බැලිය යුතුම වෙනවා. නිෂ්පාදනයේ අඩු වී එළවලු මිල ඉහළට, ඉන්ධන නැති නිසා අලවිය පහළට. තමුල්ල විශේෂ ආර්ථික මධ්‍යස්ථානයේ ඊයේ එළවලු ලැබීම මෙන්ම එළවලු මිලදී ගැනීම සඳහා වෙළෙන්දන්ගේ පැමිණීමද 80%කින් පමණ අඩුවීම හේතුවෙන් ආර්ථික මධ්‍යස්ථානයේ එළවලු මිල ශීඝ්‍ර ලෙස ඉහළ යමින් පවතින බව ව්‍යාපාරිකයෝ පෙන්වා දෙනවා කියලා තමයි අද දවසේදී මේ ලිපිය ඉදිරිපත් කරන්නේ දිනමින පුවත්පත. ඔය විදිහට දිනමින පුවත්පතේ සියලුම තොරතුරු වලට අපි අවධානය යොමු කරලා අවසාන වශයෙන් කොවිඩ් සම්බන්ධයෙන් අද දවසේදී දිනමින පුවත්පත වාර්තා කරනවා.
කොවිඩ් ව්‍යාප්තිය ප්‍රතිකාර ලබන පිරිස 383යි, මරණ 16518යි, සුව වූ පිරිස 6,40,968ක් විදියට වාර්තා වෙනවා කියලා තමයි වාර්තා කරන්නේ. ඒ සමගම කොවිඩ් එන්නත්කරණය පිළිබඳව අද දවසේ දිනවෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තල තුලට එකතු කරලා තිබෙනවා. දෙවෙනි බූස්ටර් මාත්‍රාවගත් පිරිස 6720යි. ඒ වගේම අනිකුත් මාත්‍රාවන්ගත් පිරිස් පිළිබඳවත් ප්‍රථම මාත්‍රාවගත් පිරිස් පිළිබඳවත් අද දවසේදී තොරතුරු වාර්තා කරනවා දින මින පුවත්පත. ඒ කියන්නේ කොවිඩ් පිළිබඳව අපේ අවධානය තවදුරටත් රඳවා තබා ගැනීම වටිනවා සමාජයක් විදිහට. යලිත් වතාවක් අපි සජීව සියත පත්තරයේ සමගින් මුණ ගැහෙනකොට ආහාර අර්බුදයක් පිළිබඳව විවිධ අදහස් සමාජය තුළ ඇතිවෙමින් පවතිනවා. අනාගතයට මුහුණ දෙන්නට ආහාර අර්බුදයෙන් මිදෙන්නට කල යුත්තේ මොනවද කියලා බොහෝ අය බොහෝ තැන්වලදී ප්‍රකාශන ඉදිරිපත් කරනවා, සාකච්ඡාවන් ඉදිරිපත් කරනවා. අපිත් සියත පත්තරයේ විදිහට විවිධ උපුටා ගැනීම් එක්ක විවිධ අදහස් දක්වීම් පිළිබඳව අපි නිරන්තරයෙන්ම අවධානය යොමු කරමින් ඒවා ඔබ වෙත ගෙනෙන්නට රටට ගෙනෙන්නට අපි උත්සාහ කරනවා. අද දවසේ දින වින පුවත්පතේ ඇතුල් පිටුවක ඉතාමත් විශේෂ වාර්තාවක් තිබෙනවා. මේ මොහොතේ තරුණයින්ට විශාල වගකීමක් තිබෙනවා කියලා ප්‍රකාශ වෙනවා. රට ගොඩ ගැනීමට තරුණ පිරිස් ළඟ හොඳ අදහස් තිබෙනවා. මේ රටේ තරුණ පරම්පරාව ජව සම්පන්නයි, වැඩිහිටි පරම්පරාවේ නිසමක පෙන්වීම අවශ්‍යයි කියලා මේ අර්බුදකාරී තත්ත්වයෙන් මිදෙන්න අවශ්‍ය තොරතුරු ගණනාවක් එකතු කරපු ලිපියක් අද දවසේදී ඉදිරිපත් කරලා තිබෙනවා. කොළඹ විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ මහාචාර්ය ඉරේෂා ලක්ෂ්මන් තමයි මේ තොරතුරු ඉදිරිපත් කරන්නේ. මේ ලිපියට තොරතුරු එකතු කරලා තියෙන්නේ, සම්පාදනය කරලා තිබෙන්නේ කාංචනා සිරිවර්ධන වාර්තා කරන ලිපියක. ඊටමත් වටින කාරණා බොහොමයක් තිබෙනවා. අනාගත අර්බුදයන් වලින් මිදෙන්නට මොනවද කරන්න ඕන කියන කාරණාවන්. ඒ වගේම සුරක්ෂිත ආහාර වේලක් වෙනුවෙන් හෙට දිනේදී බලාපොරොත්තු කියලා තවත් ලිපියක් ඒම පුවත්පතේම සඳහන් කරනවා. මහාචාර්ය ඉරේෂා මෙන්ඩිස් තමයි ඒ තොරතුරු ඉදිරිපත් කරන්නේ. ආහාර විද්‍යා සහ තාක්ෂණික දෙපාර්තමේන්තුවේ කෘෂිකර්ම පීඨයේ පෙරදැන විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරිය තමයි ඒ තොරතුරු ඉදිරිපත් කරන්නේ. ඒ අනුව අපි කොහොමද ඉදිරියට සූදානම් වෙන්න ඕන සහ ආරක්ෂක ආහාරවල සුරක්ෂිතතාවය පිළිබඳව වගේ තොරතුරු කරුණු කාරණා බොහොමයක් මේ ලිපිය තුලත් වාර්තා කරලා තිබෙනවා. ඊටමත් වටින ලිපි දෙකක් අද දවසේදී දිනවෙන පුවත්පතේ ඒ විදිහට අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ අනුව අපි දැන් සූදානම් වෙනවා යලිත් වතාවක් මුල් පිටු කිහිපයකට අවධානය යොමු කරන්නට. අරුණ පුවත්පත ඉදිරිපත් කරන තොරතුරු අතර සංශෝධන සහිතව 21 කැබිනට්ටුවට කියලා තොරතුරක් වාර්තා කරනවා, ප්‍රධාන සිරස්තලයක් ඉදිරිපත් කරනවා. 21 වෙනි වසර සංශෝධනයේ මුල් සංශෝධනවල යම් වෙනස්කමක් සිදු කරමින් මෙම සංශෝධන යෝජනා ඇමති මණ්ඩලය ඉදිරිපත් කළ බව අධිකරණ ඇමති විජේදාස රාජපක්ෂ මහතා පැවසියේ කියලා තමයි තොරතුරේ වාර්තා වෙන්නේ. ඊයේ අදාළ සංශෝධනය ඇමති මණ්ඩලය ඉදිරිපත් කළ බවත් ඒ සම්බන්ධයෙන් ගත යුතු ඉදිරි පියවර පිළිබඳව ඇමති මණ්ඩලය තීරණය කරනු ඇතයි ඒ හැතම ඊයේ කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී ප්‍රකාශ කරයි කියලා මේ තොරතුරත් එක්ක තොරතුරු කීපයක් එකතු කරලා තිබෙනවා. තවත් කාරණාවකට පියන්න සූදානම් වෙනවා. කුඩු තමිල්ගේ කෝටි 300ක කුඩු පැහැරගෙන හොරුන්ගේ බඩුත් ඔන්න හොරු අරගෙන කියලා තමයි ඒ තොරතුරින් වාර්තා වෙන්නේ. ඊට පස්සේ අපි යන්න සූදානම් වෙනවා විදුලි බිල වැඩි නොකළොත් සේවකීන්ට පඩි නැහැ. ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපතිවරයා තමයි එහෙම කියන්නේ. හරි ප්‍රශ්නේ. ඉතින් ලංකාවේ මිනිස්සු මේ මුහුණ දීලා තියෙන තත්ත්වයක් එක්ක කාරණා සියල්ලත් එක්ක තවදුරටත් විදුලි බිලත් වැඩි වුණාම කොහොමද තියෙන සතුට කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. මේ පිළිබඳව තවදුරටත් තොරතුරු කිහිපයක් අපි සොයා බැලුවොත් ඇතුල් පිටුවේ මෙම ලිපියේ දීර්ඝ විස්තර වලට ගමන් කළොත් එහෙම ඉතාමත් කෙටි උපුටා ගැනීම කිහිපයකට අපි යන්න සූදානම් වෙනවා. ලංකා විදුලි බල මණ්ඩලයේ ආදායම රුපියල් බිලියන 277ක් වත් වියදම රුපියල් බිලියන 755ක් බැවින් ඒ හා සාපේක්ෂව විදුලි බිල වැඩි කරනවා නම් 250කින් විදුලි බිල වැඩි කළ යුතු බවත් ඒ ජනතාවට සිදු කරන බලපත්‍ර අසාධාරණයක් බැවින් සාධාරණ මුදලකින් විදුලි බිල වැඩි කිරීමට කටයුතු කරන බව ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපති MNC ෆර්ඩිනෑන්ඩෝ මහතා ප්‍රකාශ කරා කියලා තමයි කියන්නේ. කොහොම වුණත් කීයෙන් වැඩි කරත් ඉතින් ජනතාවට තමයි මේ බර දැනෙන්නේ හොඳටම. ඒ විදිහක් නෙමෙයි විදුලි බල මණ්ඩලයට මේ විදිහට මාසික විදුලි බිල්පත් වලින් රුපියල් බිලියන 20ක මුදලක් අය කර ගැනීමට තිබෙන බවත් විදුලි බිල වැඩි නොකළහොත් ඉදිරි මාසයේදී සේවකයන්ගේ වැටුප් ලබා දීමටත් නොහැකි වෙනවා කියලා තමයි ප්‍රකාශ කරන්නේ. පොඩ්ඩක් හොයලා බලන්න වෙනවා සභාපතිතුමනි කාටද මේ රුපියල් බිලියන 20ක මුදලක් අය කර ගන්න තියෙන්නේ කාගෙන්ද කියන කාරණාව.
අපි හිතන විදිහට නම් සාමාන්‍ය ජනතාවගෙන් එහෙම විදුලි බිලක් ලබා ගන්නට නැතුව ඇති. මොකද සාමාන්‍ය මිනිස්සු විදිහට අපි හැමෝම ගෙදරට එන විදුලි බිල ගෙවනවා. එහෙම ගෙවුවේ නැත්නම් එහෙම තව මාසයකින් දෙකකින් විදුලිය විසන්ධි කරලා යනවනේ. ඒක අපි දන්නවා. බිල් කීපයක් එනවා, රතු බිලක් එනවා. ඊට පස්සේ විදුලිය විසන්ධි කරන එකයි සිද්ධ වෙන්නේ. එහෙමනම් මේ කාගේ බිල්ද මේ ලක්ෂ බිලියන 20ක මුදලක් තියෙන්නේ. ඔයාලා බලන්න වටිනම තැනක් ඒ ටික ගත්තනම් මිනිසුන්ට බරක් නැතුව විදුලිය ලබා දෙන්න පුළුවන්කමක් ලැබෙවි කියලා තමයි අපිට හිතෙන්නේ. කොහොම නමුත් මිනිසුන්ට බරක් නොවි මේ දේවල් වලට යම් විසඳුමක් ලබා දෙන්න නම් එය තමයි වටින්නේ. ඒ අතරතුර රුසියානු මිත්‍රත්වයේ උදෙසා කියලා අරුණ පුවත්පත ඡායාරූපයකුත් එක්ක තොරතුරක් වාර්තා කරනවා. රුසියානු ශ්‍රී ලංකා මිත්‍රත්වය රැක ගැනීම සඳහා වෘත්තීයවේදී ජාතික සංචාරක මාර්ගෝපදේශක කතිකාචාර්යවරුන්ගේ පෙරමුණ ඊයේ සමකාමී විරෝධතාවයක් පැවැත්වුණා. ඒ අනතුරුව ඔහු අගමැති කාර්යාලයට සහ රුසියානු තානාපති කාර්යාලයට සංදේශයක් බාර දුන්නා කියන ප්‍රවෘත්තිය ඡායාරූපකුත් එක්ක මෙන්න මේ විදිහට වාර්තා කරනවා. රුසියාවේ මිත්‍රත්වය උදෙසා. මොකද ලංකාවට වැඩි වශයෙන් පැමිණෙන සංචාරකයන් පිරිසක් ඉන්නවා රුසියාවේ. ඒ නිසා ඔවුන්ගේ පැමිණීමත් අවහිර වෙන කාරණා තමයි පොහොගේ දවස්වල අපිට වාර්තා වුණේ. ඉතින් ඒ පිළිබඳව සංදේශයක් තමයි මේ බාර දීලා තිබෙන්නේ රුසියානු මිත්‍රත්වය උදෙසා. ඊළඟට අපි දිවයින පුවත්පතටයි අවධානය යොමු කරන සූදානම් වෙන්නේ. දිවයින පුවත්පතේ තිබෙන තොරතුරු අතර ලෝපුරා රටවල් වලින් මංකි ෆොක්ස් ආසාදිතයින් හමුවීම ඉහළට කියලා තොරතුරක් වාර්තා වෙනවා. තවමත් ලංකාවේ අයට නම් ඒ තරම් මේ පිළිබඳව බය යුතු නැහැ කියලා අපේ සෞඛ්‍ය අංශ ප්‍රකාශ කරනකොට ලෝකයේ රටවල් වලින් නම් මංකි ෆොක්ස් ආසාදිතයින්ගේ හමුවීම ඊටමත් ඉහළ තත්වයක තියෙනවා කියලා තමයි වාර්තා කරන්නේ. පාටලි ස්වාධීන වෙයි කියලා පාටලි චම්පික රණවක මහතාගේ ඡායාරූපයකුත් එක්ක තොරතුරක් වාර්තා කරනවා. කොළඹ දිස්ත්‍රික් සමගි ජනබලගේ පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලි චම්පික රණවක මහතා ස්වාධීන වීමට තීරණය කර තිබෙනවායි කියන කාරණාව තමයි මේ කියන්නේ. බොරතෙල් බැරලය ඩොලර් 120 පණී කියලා තොරතුරක් වාර්තා කරනවා. ඒ අනුව දැන් මේ මිල සූත්‍රය අයවතාවක් ක්‍රියාත්මක කළොත් එහෙම සිද්ධ වෙන්නේ මිල ඉහළ යන එක කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඒ අනුව තොරතුරු වාර්තා වෙන්නේ බොරතෙල් බැරලය ඩොලර් 120 පණී කියන තොරතුර. ඉතින් තව දුරටත් මිල ඉහළ ගියොත් මොනවද සිද්ධ වෙන්නේ? අපි හැමදේම බාරගෙන නිකම්ම බලාගෙන ඉන්නවද? මිනිසුන්ට ඉස්සරහට මුහුණ දෙන්නට තියෙන අභියෝග එන්න බරපතල වෙනවා කියලා තමයි තේරෙන්නේ මේ කාරණුත් එක්ක. රට රැකියාවකට යාමට රාජ්‍ය සේවකයෝ විදේශ සේවා නියුක්තිකාරය ලියපදිංචි කරති කියලා තොරතුරු වාර්තා කරන දිවයින පුවත්පතත් ඒ වගේම විශේෂ විමර්ශන ජනාධිපති කොමිසම හමුවට බුද්ධි ප්‍රධානීන් කැඳවයි කියලා තවත් තොරතුරක් එකතු කරලා තිබෙනවා දිවයින පුවත්පත Tamanගේ මුල් පිටුවට. රුසියාවට යවන තැපැල් භාණ්ඩ බාරගැනේ. ප්‍රශ්නකාරී තත්ත්වයෙන් පස්සේ මෙන්න යලිත් තතාවක් මේ තොරතුරු වාර්තා වෙනවා. රුසියාවට යවන තැපැල් භාණ්ඩ නම් බාර ගන්නවා කියලා තමයි තොරතුරේ කියන්නේ. බොරතෙල් නොගෙනාවොත් සපුගස් කන්ද යලි වැසෙයි. සපුගස් කන්ද විදුලි බලාගාරයේ ක්‍රියාත්මක කිරීමත් එක්ක ජාතික විදුලි පද්ධතියට විදුලිය ලබා දීමේ කටයුතු යම් යහපත් තත්ත්වයකට පත් වුණා කියලා අපිට පෞසික දවස්වල දැනගන්න ලැබුණා. හැබැයි යලිත් ඒක ආරම්භ කර ගමන්ම අහපව් යම්කිසි අක්‍රිය වීමේ තත්ත්වයක් තිබුණයි කියලා තොරතුරක් ආවා. ඊට පස්සේ ඒක යලිත් යථා තත්ත්වයට පත් කරයි කියලා අපිට වාර්තා කරන්න අවස්ථාවක් ලැබුණා. නමුත් බොරතෙල් ආවේ නැත්නම් ඉතින් මේ දේවල් ක්‍රියාත්මක කිරීමේ ක්‍රමවේදයක් නොමැති වීමෙන් සපුගස්කන්ධ අහපව් වහන්න සිද්ධ වෙනවා කියලා තමයි අද දවසේදී දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඖෂධ නියාමන අධිකාරියට බලපෑම් එපා කියලා GMO එකෙන් කියනවායි කියලා තොරතුරක් සුජීව තත්සර වාර්තා කරනවා දිවයින පුවත්පතට. ගුරුවරුන් සිසුන් ඊයේ පාසල් පැමිණීමේ අඩුවක් තියෙනවායි කියලත් ප්‍රධාන සිරස්තලයක් එකතු කරනවා දිවයින පුවත්පත. මේ කාරණාවට බලපාන ප්‍රධානම සාධකයක් වෙන්නට ඕන ප්‍රවාහන පහසුකම් වල තියෙන ප්‍රශ්නකාරී තත්ත්වය, විශේෂයෙන්ම බස් රථ ධාවනය ඊයේ දවසේදී 25ක් පමණක් සිදු කරන්න සිදු වෙනවායි කියලා තොරතුරක් වාර්තා වුණා. ඒ අනුව 75ක් ප්‍රවාහන සේවයට එකතු වෙන්නේ නැති කාරණාවත් එක්ක පෞද්ගලික අංශයෙන් ඊයේ ගුරුවරුන්ගේ සහ සිසුන්ගේ පැමිණීමේ අඩුවක් තිබෙනවායි කියලා තමයි වාර්තා වෙන්නේ. අතරතුර ඇඟලුම් කම්හල් වලින් 30ක් ලංකාවෙන් ගලවාගෙන යන ලකුණු කියලා අද දවසේ සිරස්තලක් එකතු කරනවා. ඒ පිළිබඳව කතා බහ කරනකොට මේ 30 කතාව මීට කලිනුත් අපි වාර්තා කරා. විශේෂයෙන්ම ඒ පිළිබඳව ආයතන ගණනාවක් Tamanගේ
දේවල් තමන්ගේ ආයතන වෙනත් රටවල් වලට ගෙන යන්නට සූදානම් වෙලා තිබෙනවා ලංකාවේ තිබෙන මේ අස්ථාවර තත්ත්වයත් එක්ක කියන එකයි වාර්තා වුණේ. ඒ අනුව අපිට ඩොලර් ලැබීමේ තවත් මගක් ප්‍රධානම මාර්ගයක් අවේර වෙනවයි කියන කාරණාව තමයි අපිට දැනෙන්නේ. අපි යන්න සූදානම් වෙනවා දෙවෙනි පිටුවට දිවයින පුවත්පතේ ඇතුළු පිටුවට ගමන් කරන්නට. තෙල් නෑ ජනහද ගිනි යලි ඇවිලෙයි කියලා තමයි තොරතුරක් වාර්තා වෙන්නේ. ග්‍රෑන්ඩ් පාස් වල උග්‍ර භූමි තෙල් හිඟයක් භූමි තෙල් හිඟේ හේතුවෙන්ම ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේ පිරුම්මල්ලක් අසල මහ ජනතාව භූමි තෙල් ලබා ගැනීම සඳහා පෙළ ගැසී සිටින ආකාරය තමයි අපිට මේ දකින්න ලැබෙන්නේ. ඒත් එක්කම තවත් කාරණාවක් අපිට තියෙනවා ඔබට කියන්නට. ඔබේ ආදරය ශ්‍රී ලංකාවට ගෞරවයක් වෙරෝනා නගර සභා ඡන්දයට තරඟ කරලා ශ්‍රී ලාංකිකයා කියයි කියලා තමයි ඒ තොරතුරු වාර්තා වෙන්නේ. ඒ තොරතුර පිළිබඳව අවධානය යොමු කළොත් ලබන 12 වෙනිදා ඉරිදා පැවැත්වෙන ඉතාලියේ වෙරෝනා නගරයේ සභා ඡන්දයට ශ්‍රී ලාංකිකයෙකුද තරඟ කරනවා. ඔහු කලක් මාධ්‍යවේදියෙකු හා නිවේදකයෙකු ලෙස ප්‍රතිභාව පළ කළ මෙරට කුරෑංගල මුත්තෙට්ටුග්ගලගමෙහි ඉතාලියට ගොස් එහි පදිංචි සිටින්නෙක්. ශ්‍රී ලාංකිකයන් අතර 0.9 ජනප්‍රිය ඔහු වෙරෝනා හිටපු නගරාධිපති ෆ්ලෝවියෝ තෝසෙයි මහතාගේ ආරාධනයෙන් ඡන්ද සටන පිවිස ඉදිරිපත් වීමේ තමත් විශේෂ කාරණාවක් විදිහට තමයි මේ තොරතුරේ වාර්තා වෙන්නේ. ඉතින් අපිටත් සතුටුයි ලංකාවේ මේ වගේ විදේශ රටවල් වල පහුගිය දවස්වලත් අපිට අවස්ථාව කිහිපයක් ඉදිරිපත් කරන්න අවස්ථාව ලැබුණා. විශේෂයෙන්ම ප්‍රධාන තනතුරු වලට ශ්‍රී ලාංකිකයින් පත් වෙලා තිබෙනවා කියන කාරණාවත් එක්ක ඔවුන්ගේ සේවය ලබා ගන්නවා විදේශීය රටවල් ලංකාවේ ඉන්න පාලකයින් පිළිබඳව අපිට එකතු කරනවා හැම මොහොතකම ප්‍රශ්නාර්ථයන්. ඊළඟට අපි යන්න සූදානම් වෙනවා ගම්පොළ පෙරමුම්හලකට මාසයකට පසු භූමි තෙල් ඉවසීමේ සීමාව ඉක්ම වූ ජනතාව ගම්පොළ නුවර පාර වසති කියලා ඔන්න කියනවා. ඡායාරූපයකුත් එක්ක තමයි ප්‍රචාරක දෙකකුත් එක්ක තමයි තොරතුර ඉදිරිපත් කරලා තියෙන්නේ. 60 පෞද්ගලික බස් භාගයක් තෙල් පෝලිං වල ඩීසල් නොමැතිවීම හමුවේ 60 පෞද්ගලික බස් නැතුම්පොලේ සිට දිනපතා දහවන පෞද්ගලික බස් රථ ගණනාවක් දහවන නිවත් කරගෙන බස් රථ ඉන්ධන ලබා ගැනීම සඳහා ඉන්ධන පෙරමුම්මල් අසල පෝලිම් වල ගාල් කර තැබීමට එම බස් රථ රියදුරෝ පියවර ගෙන තිබෙනවායි කියලා තොරතුරු වාර්තා වෙනවා. තෙල් නැතුව කොහොමද ඉතින් දුවන්නේ? එහෙම වුණාම කොහොමද දරුවන් පාසල් යන්නේ? ගුරුවරු පාසලට එන්නේ? ඒක නිසා තමයි අද දවසේ පුවත්පත් වාර්තා කරන්නේ. ඊයේ දවසේදී දරුවන් සහ ගුරුවරුන්ගේ පාසලට පැමිණීමේ අඩුතාවයක් තිබෙනවා කියන කාරණාව. ඉන්ධන සංගවාගෙන සිටි පොහොට්ටු නාගරික මන්ත්‍රීට ලක්ෂයක ශරීර ඇප ඔන්න වැඩි. නීති විරෝධී අන්දමින් ඩීසල් තොගයක් අලෙවි කිරීමට සංගවා සිටි පුත්කලමේ නගර සභා මන්ත්‍රී වරයා රුපියල් ලක්ෂයක ශරීර ඇප මත මුදා හැරීමට පුත්තලම වැඩබල මහේස්ත්‍රාත් සහුම් රාෆි මහතා නියෝග කර තිබෙනවා කියලා තොරතුරු වාර්තා කරනවා. මේ විදිහට නාගරික මන්ත්‍රීවරු ජනතා නියෝජිතයින් Tamanගේ බලතල භාවිතා කරලා මේ වගේ දේවල් සිදු කරපුවාම රටට මොකද වෙන්නේ? රටේ ජනතාවට මොකද වෙන්නේ? ජනතාවගේ ඡන්දයෙන් ආපු මිනිස්සු තමයි මේ දේවල් කරන්නේ. ඩීසල් ලිටර් 540ක් ළඟ තබාගත් බස් හිමියෙක් සහ කිරි එකතු කරන්නේ කතරගමදී දැලේ. තවත් කෙනෙක්ව පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා කියන තොරතුර වාර්තා කරනවා. සියත පත්තරය තුලින් දැන් අපි සූදානම් වෙනවා විදේශ සහ ක්‍රීඩා ප්‍රවෘත්තීන් වලට අවධානය යොමු කරන්නට. දිවයින පුවත්පත වාර්තා කරනවා නයිජීරියාවේ කතෝලික පල්ලියකට එල්ල වූ ප්‍රහාරයකදී පූජකතුමාත් පැහැර ගනී කියලා විදේශ ප්‍රවෘත්තියක් පොලිසියෙන් පැමිණියේ සාහසිකයන් පැන ගියට පසුයි. නයිජීරියාවේ ඔනෝ නගරයේ පිට සුද්ධ වූ ප්‍රැන්සිස් මුළුදින්ගේ දේමදුර කඩා වැදුණු අවිගත් පිරිසක් සිදු කළ වෙඩිතැබීමකින් 50කට අධික පිරිසක් ඝාතනය වී ඇත කියලා තොරතුරු වාර්තා වෙනවා. මියගියගේ පිරිසකින් වැඩි දෙනා ළමුන් කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. ඒ අතරතුර පාකිස්තානයේ හිටපු අගමැති ඉම්රාන් ખાන්ට ඇප පාකිස්තානයේ හිටපු අගමැති ඉම්රාන් ખાන් අත්අඩංගුවට ගන්නා බවට අභ්‍යන්තර කටයුතු භාර ඇමති රානා සනුල්ලා ප්‍රකාශ කරයි කියන තොරතුරත් එක්ක තමයි මේ තොරතුර තවදුරටත් වාර්තා කරන්නේ. ඒ අනුව අගමැතිසුරු රෂීද් පැවසුවේ ඉම්රාන්ට සති 3කින් ඇපදී ඇති බවයි. තමාට ඇපෙilla ඉම්රාන් ખાන් මහාධිකරණ හැමුවේ නඩුවක් ගොනු කර තිබුණු කාරණාවත් එක්ක තමයි මේ තොරතුරු වාර්තා කරන්නේ. පාකිස්තානයේ හිටපු අගමැති ඉම්රාන් ખાන්ට ඇප ලබා දීම සම්බන්ධයෙන් මද්‍රව්‍ය සහ බෝම්බ සොයාගත් වෙල්ලෝර් පොලිසියේ ලුසි විශ්‍රාමයයි කියලා තොරතුරක් වාර්තා කරනවා. ඔබ මේ දකින්නේ ඡායාරූපයකුත් එක්ක ලුසි ඉන්දියාවේ වෙල්ලෝර් පොලිසියේ වසර 11ක් සේවය කරපු ලුසි කියන මද්‍රව්‍ය නාශක සුනකයා පසුගියදා විශ්‍රාම ලබාගෙන තිබෙනවා. අධිබල බෝම්බ සොයා ගැනීමේ දක්ෂතාවයක් තියෙන
සුනකෙක් විදිහට තමයි විශේෂයෙන්ම හැඳින්වෙන්නේ අය. විශේෂයෙන්ම මේ නිමිත්තෙන් කේක් ගෙඩියක් එමත් කපලා සාදයක් පැවැත්වුවා කියලා තමයි විදේශ ප්‍රවෘත්ති වලින් අපිට වාර්තා වෙන්නේ. රුසියානු ජනපති පුටින්ට එරෙහිව යුද අපරාධ පරීක්ෂණ ආරම්භ වෙනවා කියලා ඔන්න තොරතුරක් තියෙනවා. රුසියානු ජනාධිපති පුටින්ට එරෙහිව යුද අපරාධ පරීක්ෂණ ආරම්භ කරනවා කියන කාරණාව. රුසියානු ජනාධිපති පුටින් අද යුද අපරාධ සිදු කිරීම ගැන පරීක්ෂණ පැවැත්වීම සඳහා බ්‍රිතාන්‍ය රජය යුද අපරාධ විශේෂඥ පිරිසක් නෙදර්ලන්තයේ හේග් නුවරට පවා යවා ඇත කියලා තමයි මේ තොරතුරේ තවදුරටත් වාර්තා කරන්නේ. ඊළඟට අපි අවධානය යොමු කරන්න සූදානම් වෙනවා ක්‍රීඩා තොරතුරු වලට. තරඟාවලිය ජය ගැනීමට අපට ලොකු අවස්ථාවක් තිබෙනවා කියලා ශ්‍රී ලංකා නායක දසුන් කියයි. ප්‍රථම තරඟය අද ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී. ඒ සමගම ඊටම අදාළ තවත් තොරතුරක් වාර්තා වෙනවා. මේ සල්ලි රට වෙනුවෙන් ක්‍රිකට් ආයතනයේ ලේකම් මොහන්ද සිල්වා ප්‍රකාශ කරනවා. ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායමේ ශ්‍රී ලංකා තරඟ සංචාරය යටතේ ප්‍රවේශ පත්‍ර අලුවියෙන් ලැබෙන සියලුම ආදායම් රට තුළ ආර්ථික අර්බුදයෙන් පීඩා විඳින ශ්‍රී ලාංකේය ජනතාව වෙනුවෙන් පරිත්‍යාග කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් පාලන අධිකාරිය තීරණය කළ තිබෙන බව තමයි මාධ්‍යමුඛදී ප්‍රකාශ කරලා තිබෙන්නේ. ක්‍රිකට් ආයතනයේ ලේකම් මොහන්ද සිල්වා මහතා තමයි ඒ බව ප්‍රකාශ කරලා තිබෙන්නේ. ඊටමත් හොඳ කටයුත්තක් කාරණාවක්. මෙවර පැවැත්වෙන මේ තරඟාවලියේ ටිකට් වලින් ලැබෙන සියලුම මුදල් රටේ ආර්ථිකයත් එක්ක අපහසුතාවයට පත් වෙලා තිබෙන පුරවැසියන් වෙනුවෙන් ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් ලබා දෙන්නට කටයුතු කරලා තිබෙනවා කියන කාරණාව. චැම්පියන්ස් ශූරතා ලීග් පාපන්දු තරඟාවලිය සෙරෙන්ඩිප් ක්‍රීඩා සමාජයේ පළමු ජය ලබා ගනී කියලා තොරතුර වාර්තා වෙනවා. මේ ශ්‍රී ලංකා පාපන්දු සම්මේලනය මෙහෙවීමෙන් ක්‍රියාත්මක වන චැම්පියන්ස් ශූරතා ලීග් පාපන්දු තරඟාවලියේ තෙවැනි දිනය වූ පෙරේදා දවසේ පැවති තරඟය ආශ්‍රිතව ජයග්‍රහණ වාර්තා කිරීම පිළිබඳව තමයි මේ විදිහට අද දවසේදී දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ජාතික ජීවිතාරක්ෂක ශූරතාවයේ ගුවන් හමුදාවට කියලා තවත් තොරතුරක් වාර්තා වෙනවා. ශ්‍රී ලංකා ජීවිතාරක්ෂක සංගමය විසින් සංවිධානය කරන 70 වෙනි ජාතික ජීවිතාරක්ෂක ශූරතාවලිය ශ්‍රී ජයවර්ධනපුර පිහිටුම් තටාක සංකීර්ණයේදී සහ ගල්කිස්ස ජීවිතාරක්ෂක මූලස්ථානයේදී පැවැත්වුණා කියන තොරතුරත් එක්කයි එය අපට කියන්න තියෙන්නේ. අවසාන වශයෙන් 19 15 ක්‍රිකට් තෙවන කොටසේ ශූරතාවය මෙතෝදිස්ත විදුහලට කියලා තොරතුරක් වාර්තා කරනවා. ඊළඟට අපි ගමන් කරනවා මව්බිම පුවත්පතට. මව්බිම පුවත්පතේ තියෙන ක්‍රීඩා තොරතුරු මොනවද කියලා අපි පොඩ්ඩක් හොයලා බලමු. ශ්‍රී ලංකා ඕස්ට්‍රේලියා පළමු 20 ගැටුම අද ක්‍රීඩා ලෝරින්ගේ සතුට වෙනුවෙන් අපි මේ තරඟාවලිය දිනන්නම ඕන කියලා ප්‍රකාශ කරනවා එක් දින හා 20 නායක දසුන්. ප්‍රවේශ පත්‍ර ආදායම පීඩාවට පත් ජනතාවගේ සුබසාධනයට යෙදවීමට ක්‍රිකට් ආයතනය සැරසෙයි කියන තොරතුරත් එහි සඳහන් කරලා තිබෙනවා. කල්දමු ජාතික ශූරතා කනිෂ්ඨ මල් ක්‍රීඩා තරඟාවලිය අද සිට පවත්වන්නට සූදානම් කියලා තොරතුර ඔන්න වාර්තා කරනවා මව්බිම පුවත්පත. ප්‍රංශ විවෘත ටෙනිස් කිරුළ 14 වෙනි වරටත් නඩාලාට නෝර්වේ ක්‍රීඩක කැස්පර් රූඩ් පහසුවෙන් පරාජය කරමින් 14 වෙනි වරටත් ප්‍රංශ විවෘත ටෙනිස් කිරුළ තමන්ගේ ග්‍රහණයට නතු කර ගැනීමට රෆායල් නඩාලාට හැකුණා කියන තොරතුර තමයි ඒ විදිහට කියන්නේ මව්බිම පුවත්පත. ශ්‍රී ලංකා චීන මිත්‍රත්ව කුසලාන ඩ්‍රැගන් බෝට් තරඟාවලියේ ජ්‍යෙෂ්ඨ ශූරතාවයේ යුද හමුදාවට කනිෂ්ඨ ශූරතාවය එකමුතු විශ්වවිද්‍යාලයට. අවුරුදු 15 වෙනි පළ කණ්ඩායම් බැඩ්මින්ටන් තරඟාවලියේදී අම්බලන්ගොඩ ශ්‍රී දේවානන්දයට අනුශූරතා දෙකක් කියලා තොරතුරක් වාර්තා කරනවා. මේ අපේ පාසල් දක්ෂයින් පිළිබඳවයි ඒ තොරතුර වාර්තා කරන්නේ. පොදු රාජ්‍ය මණ්ඩලයේ ක්‍රීඩා උළෙලට යන ඕස්ට්‍රේලියානු හා පාකිස්තානු ක්‍රිකට් සංචිතය ප්‍රකාශයට පත් කරනවා කියන තොරතුරත් අද දවසේදී මව්බිම පුවත්පත වාර්තා කරනවා. ඒ සමගම අපි සූදානම් වෙනවා දවසේදී අපිට තිබෙන ඊළඟ සීමිත කාල සීමාව තුල පුවත්පත්වල තිබෙන කාටූන් වලට අවධානය යොමු කරන්න. මව්බිම පුවත්පතටයි මුලින්ම අවධානය එම්.ඩී. වීරරත්නගේ මරිසිපාල කාටූනය. ඔය ඔබ දකින්නේ ඒ කාටූන් එක ඔන්න දැන් වවන්නලු හාලා ඉවරද කියලා අහනවා. දැන් වවන්නලු හාලා ඉවරද කියලා තමයි අහන්නේ. දවසේ පද 4ටයි දැන් අපි අවධානය යොමු කරන්නේ සිටියට මාදිවෙල නිල නිවස අරගෙන සමහර අයට කොළඹින් නිවෙස් දෙක තුන කොළඹින් නිවෙස් නැති දුර බැහැර සිට එන മന്ത്രിවරුත් බෝඩින් වල තන තන බලාගෙන ගියපුවාම മന്ത്രിවරුන්ටත් ඒ වගේ අසාධාරණයන් සිදු වෙන අය ඉන්නවා ඉතින් නේද? සමහරු ගෙවල් දෙක තුන තියාගෙන ඉන්නකොට දුරින් එන සමහර අයට බෝඩින් කාමර වලට වෙලා ඉඳලා පාර්ලිමේන්තුවට එන්න සිද්ධ වෙනවා කියලා තමයි කියන්නේ. හොඳයි ඒ මව්බිම පුවත්පතෙන් පස්සේ අපි යන්න සූදානම් වෙනවා දිවයින පුවත්පතට. දිවයින පුවත්පතේ Facebook කාටුනේටයි දැන් අපි අවධානය යොමු කරන්නේ. මුලින්ම
ලාෆ් ගෑස් දීලා තියෙන්නේ නහුතට මිල නග්ගලාලු. පාරිභෝගික අධිකාරියක් නැද්ද බං කියලා අහනවා. තිබුණාට වැඩක් නැහැ. දැන් රට පාලනය කරන්නේ කොම්පැනිනේ. කම්පැනි වලින් පාලනය කරන්න අරගෙන තියෙන රට. ඒක නිසා බඩු මිල ගැන වෙන වග කියන්න පුළුවන් වග කිය යුතු ආයතන නැහැ කියලා තමයි කියන්නේ. දැන් අපි යනවා ඕකයි තත්ත්වේ. කොහොමද තත්ත්වය කියලා බලන්න. හැංගුණු කහ සිලින්ඩර් හැඩ වී හොඳට කොඩිවන වනා ඇවිදිල්ලා පෙරමුණට ලාෆ් ගෑස් මිල වැඩි කළ විට සැරට ලිට්‍රෝ ලොක්කගෙත් කෙල ඉනුවනේ කටට. ලිට්‍රෝ ලොක්කගේ කටට කෙලුනවා කියලා කියනකොට මිනිසුන්ගේ නම් බඩට තමයි තවදුරටත් පාර වදින්නේ. චමෝත් පද්මශ්‍රීගේ ශ්‍රී සමයං කාටුනේටයි දැන් අපේ අවධානය. අපේ ගමන අපි යනවා කියා අරගලකරුවෝ තාමත් සටන් බිමේ බං කියලා කියනවා. ඉතින් පාලකයෝ කියන්නේත් ඔය සටන් පාටමනේ බං. අපේ ගමන අපි යනවා. පාලකයොත් එහෙම කියනවා. මෙන්න හැංගිමුත්තු හැංගියෝ කියලා හොඳම තැනක හැංගියෝ කියලා කියනවා. කවුද මේ කියන්නේ කියලා දන්නවනේ. ඉතින් පහුගිය දවස්වල ඉඳන්ම හොයන කෙනා අරගලයට මූලික උණයි කියලා කියන අරගලයට පහර දෙන්න මූලික උණ කෙනා දැන් හැංගිලා ඉන්නේ කොහෙද මේ? ඔබටත් පේනවා ඇති කොහෙද හැංගිලා ඉන්නේ කියලා අපි කියන්න ඕනේ නෑනේ. ආතා අපේ කවි පන්තියටයි දැන් අපි අවධානය. අහස් යානයට උණුදේ රුසියානු කුමන්ත්‍රණයක්ද කියලා හොයන්නේයි කියනා විට විමල් වීරවංශ ආතා අපේ කීවා හොඳ කතාවක්. එදා ඉඳලාම මුදු සෙනෙහස පෑව හොඳ මිතුරෙක්ය බලවෙත කිය රුසියාව ගේමක් ගැහුව නම් පා ඊ රිසියාව හෙලි කළ යුතුය ඒ ජඩයන් නොපමාව. අපිත් අද උදේ ඉඳලම ඔබට කියන්නෙත් ඒකයි. අවශ්‍ය තැන් වලට දැනෙන්න කියන්නෙත් ඒකයි. මේ වැඩේ කරපු අය හොයන එක තමයි කරන්න ඕන. හොයලා විතරක් මදි. අවශ්‍ය දඬුවම් දෙන්න ඕන. රටක් පත් කරපු තැන නිසා. බෙම්පියා කාටුනටයි අපි අවධානය. අර නවසන්ධානයේ නායකත්වය ගන්නේ මහත්මයාද කියලා අහනවා. මහත්මයාද කියලා අහනවා. ඒක ගැන තාම අදහසක් නෑ බෙම්පියෝ කියලා කියනවා. එතකොට අහනවා ඇයි මහත්යත් අරයා වගේ ආසයි බයයිද? උදය විමලසිරිගේ පුරසාරං කාටුනේටයි දැන් අපි අවධානය යොමු කරන්නේ. ඉන්දියාවේ යාචකයොත් අපට hina වෙනවා ඇති සර්. ඇයි ඒ කියලා අහනවා. ඇයි සර් මේ මිනිස්සු දෙන සල්ලි වලින් කාලා රුසියාවට ගේම ඉල්ලන එක ගැන. පේනවනේ ඉතින්. ඔය විදිහට දිවින පුවත්පතට අපි අවධානය යොමු කරලා දැන් සූදානම් වෙනවා අපි අරුණ පුවත්පතට හැරෙන්න. අරුණ පුවත්පතේ හසන්ත විජයනායකගේ හුරේරා කාටුනය මොනවද කියන්නේ? විදුලි බිල වැඩි කරන්න ඕන කියලා මණ්ඩලයේ සභාපතිතුමා කියනවා. බිල ගවන්නේ නැති ඇමතිලා ගැන මුකුත් කියලා නැද්ද සර්? අර බිලියන 20ක විතර බිලක් තියනවා කිව්වේ. ඔන්න ඔය කියන ඇමතිලා ගැන පොඩ්ඩක් හොයලා බලුවා නම් වටිනවා. ඒ අතරතුර අපි යන්න සූදානම් වෙනවා ගපිරිගේ කවියට. මොකක්ද මේ වෙන්නේ කියලා තමයි අදහන්නේ. ඉස්සරහට කන්න වෙන්නේ වේල් දෙකයි අගමැතිතුමා කිසි ගාණක් නැතිව කියයි. මැති ඇමතිලත් යන එන මං නැතුව දුවයි මේකද වෙනස කියලා පොඩි එකා අසයි. චීනය රුසියාව අතහැර යන ගමනේ අවසානයේ කොතන වේදැයි නෑ දන්නේ. ඉවසුම් සීමාව ජනතාවට නෑනේ ලොකු අර්බුදයකට යලි අත වැනුවානේ. ඒත් එක්කම අපි අරුණ පුවත්පතේම අංජනම බලන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ගෑස් නොමැත තෙල් නොමැති බව රටට කියා දන්වන නමුත් ඉන්ධන පෝලිමට නොයා පෝලිම් හැදී ඒවා එන දවස සොයා මැසිවිලි නගන සුදුසුද හුරු පුරුදු නියා. ඔන්න ඔය විදිහට තමයි අද දවසේදී අරුණ පුවත්පත ඒ ගැන කියන්නේ. අපිට තිබෙන කාලය අවසන් වෙලා තිබෙන්නේ. ඒක නිසා අපි යන්න සූදානම් වෙනවා අවසාන වශයෙන් ලංකාදීප පුවත්පතට අවධානය යොමු කරන්න. තලංගම ජයසිංහගේ පලාමල්ල මෙන්න මෙහෙමයි කියන්නේ. අරු 21 ගෙනත් මගේ මුක්තිය නැති කරයිද මං කියලා අහනවා. අපොයි නෑ ඒක කරලා සව උසාවිය ගෙනihin එල්ලුම් ගස් අරින්න ඌ ඉඩ තියෙන එකක් නෑ කියලා කියනවා දේශපාලඥයෝ දෙන්නෙක්ගේ කතා බහක්. අවසාන වශයෙන් පංකජ රුවින්දගේ සරදම් කාටුනේටයි අවධානය. 21 වෙනි සංශෝධනය පිළිබඳවයි කියන්නේ. 21කට සංශෝධනය ගෙනවාලු. කපුටා සතුටු වෙන කල්ම සංශෝධන ගේනවාද කියලා අහනවා.
අපිට මේ ඉතින් ඔය කියන්නේ ලංකාදීප පුවත්පතේ තමයි කාටුන් එකකින් ඔය කියන්නේ. කොහොම නමුත් සංශෝධනයේ නම් එන්න වැඩි වෙනවා කියලා තමයි අපිටත් දැනෙන්නේ. එහෙමනම් අපි අදට ඔබෙන් සමුගන්න සූදානම් වෙනවා. දවසේ පුවත්පත්වල ප්‍රධාන සිරස්තල, ඇතුල් පිටුවල තොරතුරු වගේම තවත් වටින හුඟක් දේවල් ඔබට සමීප කරන්න අපි උත්සාහ කරා. හෙට උදෑසනත් 6:30ට අපි ඔබ මුණ ගැහෙන්න සූදානම්. අපි ඔබට ආරාධනා කරනවා අද දවස පුරාම රැඳිලා ඉන්න සියතත් එක්ක වටින හරවත් බොහෝ දේ ඔබට සමීප කරන්න සියත සූදානම්. හැමතෙම ජයග්‍රාහී වූ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි අදට ඔබෙන් සමුගෙන යනවා. ආයුබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.